ආයුබෝවන් කියලා පිළිගන්නවා. අදත් මගේ YouTube channel එකට මම අද ඔයාලට පෙන්වන්න යන්නේ Cadillac Escalade 600D කියන මොඩල් එකේ SUV එක injector එකක් මම මාරු කරන විදිය. මේකේ අපිට fault එක ආවේ cylinder number 6 කියන 6 වෙනි cylinder එක misfire එකක් තියෙනවා කියලා. අපි දැන් current supply එක පැත්තෙන් check කරලා බලුවා. ඒ පැත්තේ කිසිම ගැටලුවක් නැහැ. එහෙනම් අපි දැන් කරන්න යන්නේ injector එක ගලවලා බලන්න යන්නේ. මොකද අපිට ඇතුළ cylinder bore එක බලා ගන්න උනාවක් තිබ්බත් අපිට පිටින් බලා ගන්න විදියක් නැති හින්දා අපි කොහොමත් ගලවන්න ඕනේ injector එක. හින්දා අපි දැන් injector එක ගලවන්න යන්නේ. මේකේ තියෙන්නේ inline 6 3 liter turbo intercooler engine එකක්. inline 6 හින්දා 6 වෙනි සිලින්ඩරේ තියෙන්නේ එන ඇතුලේ තියෙන එක. ටිකක් අමාරුයි. මොකද එන්ජින් එක වාහනයෙන් එළියට අරගෙන කරන තරම් ලේසි නෑ. මොකද වාහනේ එන්ජින් බේ එකේ සයිස් එකත් එක්ක 6 වෙනි සිලින්ඩරේ ඉන්ජෙක්ටරේ තියෙන්නේ ඇතුලේ. අස්සර අත දාගෙන තමයි කරන්නේ. ටිකක් අමාරු වැඩක්. මම දැන් ඔය එළියට ගන්න ඉන්ජෙක්ටර් එක. ඉන්ජෙක්ටර් එක එහෙම පිටින් පේන්න ලොකුවට මුකුත් ඩැමේජ් එකක් වෙලා කාබන් බැඳිලා එහෙම මුකුත් ලොකු වෙලා නැහැ. ඒනට අපි ඕක අරන් ගියා චෙක් කරන් අරන් ගියාම මේගොල්ලෝ කිව්වා ඉන්ජෙක්ටර් එක වැඩ කරන්නේ නැහැ කියලා. ඒ හින්දා අපි ඔරිජිනල් කම්පැනි පාර්ට් එකක් රිප්ලේස් කරනවා මේකට.
මම දැන් ඉන්ජෙක්ටර් එක EGR ලයින් එක ඩීසල් හයි ප්‍රෙෂර් ලයින් 6 ටොප් මවුන්ට් ඉන්ටර්කූලරගේ සේරම හයි කරලා ඉවරයි. ඊට පස්සේ මම එන්ජින් එක ස්ටාර්ට් කරලා බැලුවා ස්මූත් රන් එකක් තියෙනවා එන්ජින් එකේ. ඊට පස්සේ මම ස්කෑන් එකක් ගහලා බැලුවා. ස්කෑන් එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ, කිසිම ෆෝල්ට් කෝඩ් එකක් ආවේ නැහැ. ඉතින් ඔය වගේ තමයි අපි මේ ප්‍රශ්නේ විසඳගත්තේ වාහනේ. අපි එහෙනම් මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හම්බෙමු.